කොරියන් විත් ලහිරු මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා හැමෝම හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් ගොඩ දවසින් ඔයාලත් එක්ක කතා කරන්න හම්බුනේ නැහැ. ඉතින් අද මම ඔයාලට දාන්න ඕනේ කියලා හිතුවා මේ අපි ලියපු පළවෙනි සෙට් එකේ cut off mark එක දාන්නේ කවදද කියන එක සම්බන්ධයෙන් සහ තව ඒ ආශ්‍රිත කරුණු කීපයක් ගැන කතා කරන්න. හොඳයි අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕන ඔයාලා සමහරක් අය මම දැක බලන් ඉන්න සෝෂල් මීඩියා වල මම දැක ෂෙයා වෙනවා අද කට් ඔෆ් මාක් එක තියෙනවා දානවා කියලා කට්ටිය බලන් ඉඳලා තිනවා අද 7 වෙනිදා නිසා. නමුත් ඇත්තටම අද නෙවෙයි දාන්නේ. ඒක දාන්නේ ලබන මාසේ 7 ජූලි 7 වෙනිදා. මොකද මේ මාසේ 30 වෙනකම්ම පළවෙනි සෙට් එකේ විභාග පැවැත්වෙනවා. ඉතින් මේ පැවැත්විලා ඊට පස්සේ දවස් 7ක වගේ කාලයක් තියෙනවා HRD ආයතනයේට යම් තීරණ වලට එළඹිලා අපිට කට් ඔෆ් මාක් එකක් දෙන්න. ඉතින් ඔයාලා බලාපොරොත්තුෙන් ඉන්න ජූලි 7 වෙනිදා ඔයාලට කට් ඔෆ් මාක් එක හම්බ වෙවි. ස්කිල් එකට කොපෝන පිරිසක් පාස් කරලා තියනවාද? ඔයා ස්කිල් එකට සුසුකම් ලබලා තියනවාද කියලා ඔයාලට එදාට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඊළඟ කාරණේ තමයි මේකෙදි ගන්න ප්‍රමාණය. ඉතින් ඇත්තටම මේ පළවෙනි සෙට් එකේ යටතේ අරගෙන තිබ්බා ඇඩ්මිෂන් 22000කට කිට්ටු වෙන. ඒ කියන්නේ 21500යි 22000 අතර සංඛ්‍යාවකට ඇඩ්මිෂන් නිකුත් කළා තියුණා පළවෙනි කාණ්ඩයේ යටතේ. ඉතින් පළවෙනි කාණ්ඩයේ යටතේ ඇඩ්මිෂන් එක 21500 22000 ඉතින් නිකුත් කරාට පස්සේ ඉතින් ඔයාලා දැනටමත් දන්නවද කියලා දන්නේ නැහැ. ඉතින් මෙහෙමයි. මේකේ නිෂ්පාදන අංශයෙන් අපිට වෙබ් එකට දාන්න තියෙන්නේ 12500ක් වගේ ප්‍රමාණයක් තමයි වෙබ් එකට වැටෙන්නේ. ඉතින් ඔය අතරින් 12500ටම යන්න වෙන්නේ නැහැ කියලා මම කියන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් එයාලගේ කෝටා එක තියෙන්නේ 8000ක් තමයි. ඉතින් ඒ වුණාට 8000ම නෙවෙයි ඊට වැඩි ප්‍රමාණයක් ගන්නවා හැම පාරම වගේ. ඉතින් 12000ක් වගේ ප්‍රමාණයක් වෙබ් එකට වැටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ අපේ කෝටා එකත් එක්ක බලලා අපිට බෙදලා බලන්න පුළුවන් මේ ස්කිල් එකට කොපමණ පිරිසක් පාස් කරයිද කියලා යම්කිසි නිගමනයකට එන්න පුළුවන්. ඉතින් ඒක බලන්නේ මෙහෙමයි. නිෂ්පාදන යටතේ මේ පාර අරගෙන තිබ්බා ඇඩ්මිෂන් අරන් තිබ්බ නිෂ්පාදන විභාගය යටතේ පමණක් අරන් තිබ්බා 84500ක් 85000කට වගේ යන ප්‍රමාණයකට අරගෙන තිබ්බා මේ පාර නිෂ්පාදන යටතේ ඇඩ්මිෂන්. ඉතින් එහෙම ගන්නකොට ඔයාලට පුළුවන් බෙදලා බලන්න සම අනුපාතයට බෙදලා බලන්න පුළුවන් 85000 නම් දැන් 22500ක් 22000ක් වගේ තමයි මේ පාර ඇඩ්මිෂන් මේ පළවෙනි කාණ්ඩයේ යටතේ විභාගය පැවැත්ුනේ. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඒක සාමාන්‍යයෙන් 12000ක් නම් වෙබ් එකට වැටෙන්නේ. ඔයාලට පුළුවන් ඒක බෙදලා බලලා උත්තරේ ගන්න. බෙදලා බලලා ඔයාලා උත්තරේ අරගන්න කොපමණ ප්‍රමාණයක් ස්කිල් එක සඳහා පාස් කරයිද කියලා. ඉතින් මේක අපිට හරියටම කියන්න බෑ 100%ම. ඉතින් අපිට අනුමාන කරන්න පුළුවන් මෙන්න මේ අනුපාතයෙන් යට කියන්නේ අනිවාර්යයෙන්ම අනුපාතට බෙදලා බැලුවොත් ඔයාලට සංඛ්‍යාව වේවි. ඒ හා සමානව යන ගාණක් කියවි. හරියටම අපිට ඉලක්කම් වශයෙන් ගන්න බෑ. නමුත් අපිට අනුමාන කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි ස්කිල් එකට පාස් වෙන පිරිස. ඉතින් මේකෙදී බලාපොරොත්තු තියාගන්න පුළුවන් ලකුණු 110 ඉඳන් 140 වගේ යනකම් මම හිතනවා වෙයි කියලා. ඒකත් අනුමානයක් විතරයි. මම හිතනවා 140ට එහා යන එකක් නෑ කියලා. මොකද මේ පළවෙනි කාණ්ඩයේ යටතේ ලියපු අයට මුලින් සෑහෙන ප්‍රශ්න තිබුණා. විභාගය ළඟ වැටිච්ච අය තිබ්බා. පාස් කරන්න කාලයක් නැති අය තිබ්බා. ඉතින් ඔන්න ඔය එක හේතු නිසා ගොඩක් අය ලකුණු අඩුවෙන් ගත්තා. ඉතින් ඒ හේතුව නිසා ගොඩක් මේ පාර මම හිතනවා වැඩි ලොකු කට් ඔෆ් මාක් එකට යන එකක් නැහැ පළවෙනි කණ්ඩායම. ඉතින් ඔන්න ඕක තමයි පළවෙනි කට්ටියට දෙන්න තියෙන පණිවිඩය. ඉතින් ඊළඟට කියන්න ඕන දීවර අයට. ඉතින් දීවර මේ පාර අරගෙන තිබ්බ ඇඩ්මිෂන් 8000කට ආසන්න ප්‍රමාණයක්. ඉතින් ඒකෙත් ඔයාලටම නිෂ්පාදන වගේම බලන්න පුළුවන් ගන්න කෝටා එකත් එක්ක ඔයාලට බෙදලා බලලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් කීයක් විතර වෙබ් එකට වැටෙයිද කියලා ඔයාලට ඒක අනුමාන කරලා ගන්න පුළුවන්. ඉතින් මේ පාර කොහොමත් දීවර කියලා වෙනමම සම්පූර්ණයෙන්ම ඇඩ්මිෂන් කියන්නේ නිෂ්පාදන ඉවර වෙලාම පටන් ගන්නෙ නැහැ. ඒක ඔයාලා දැක්කත් දන්න ඒ විදේශ සේවාවකේ එතන ඉන්න ප්‍රධානතුමා කියනවා නිෂ්පාදන යන ගමන්ම දීවර අයට ලියන්න වෙයි කියලා කිව්වා. ඒ කියන්නේ සෙෂන් දෙකක් විතර නිෂ්පාදන තව සෙෂන් එකක් විතර කියන්නේ උදේවරුව නිෂ්පාදන යනවා. ඒ අතරින් යනවා ඊට පස්සේ ඊළඟ ටයිම් එකට යනවා දීවර. ඉතින් අන්න ඒ වගේ ලිය වෙයි. ඉතින් එහෙම තමයි මේ කතාවේ මම මේ කතාව බැලුවා. ඉතින් ඒකේ කියවෙන්නේ යන්නේ එහෙම. ඉතින් අන්න ඒ කරුණත් ඔයාලා මතක තියාගන්න. දීවර අයත් හොඳට පාඩම් කරන්න. මොකද මේ පාර දීවර කියලා නිෂ්පාදන කියලා වෙනසක් නැහැ. නිෂ්පාදන හා සමානව වෙන්න පුළුවන් ගොඩක් දුරට දීවර කට් ඔෆ් මාක් එක ටිකක් ඉහළ යාවේ. ඉතින් ඊළඟ කාරණේ තමයි දැන් ඔයාලා බලාගෙන ඉන්නවා නම්
මේ අවුරුද්දේ ෆේල්ලා ඉන්නවා නම් එයාලා ලබන අවුරුද්දේ ලියන්න බලාපොරොත්තු වෙනවා නම් ලබන අවුරුද්දේ අප්‍රේල් 9 වෙනකන් මේ විභාගය යනවා. කියන්නේ අප්‍රේල් 9 වෙනකොට ඔයාලට පළවෙනි සෙට් එක, දෙවෙනි සෙට් එක, තුන්වෙනි සෙට් එක සියල්ලම ඉවර වෙලා විභාග ඉවර වෙනවා අප්‍රේල් 2024 අප්‍රේල් 9 වෙනිදා වෙනකොට. ඉතින් එතනින් එහාට තමයි ඊළඟ විභාගයක් ගැන ප්ලෑන් කරන දේවල් කරන්නේ. ඉතින් සමහර අය අවුරුදු 38 වගේ කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ 39ට ඔන්න මෙන්න වගේ කට්ටිය ඉන්නවා. ඉතින් එයාලා අහලා තිබ්බා කොහොමද එතකොට අපි ඇප්ලයි කරන්න කියලා. ඉතින් මෙහෙමයි. එතකොට ඇත්තටම ඒක වෙන්නේ මෙන්න මෙහෙම. ඒක එදාට ඒ කියන්නේ ඇඩ්මිෂන් ගන්න දිනට ඔයාලට අවුරුදු 39ට එහා නම් ඒක ඔයාලට අවාසියක් වේවි. මොකද මේ පාර ඉල්ලන ප්‍රමාණය කියන්නේ ඇඩ්මිෂන් ගත්ත ප්‍රමාණය වැඩි නිසා විභාගේ ගොඩක් පස්සට ගියා. ඉතින් ඒකෙන් ඒ වයස් අන්තිම හරිය ඉන්න අයට ටිකක් අසාධාරණයක් වුණා කියලා මම හිතනවා. නමුත් ඉතින් ඒකට අපිට කරන්න දෙයක් නැහැ කියලා. ඒ කියන්නේ HRD ආයතන කරන්න දෙයක් නැහැ. ඒක ඉතින් මේ පාර ගත්ත ඇඩ්මිෂන් ප්‍රමාණයත් එක්ක තමයි ඒක ඒ විදියට පස්සට ගියේ. හොඳයි. ඉතින් ඒ කරුණත් ඔයාලා හොඳට හිතේ තියාගන්න. ඊට අමතරව ඔයාලට පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා අහන්න පුළුවන්. මොනවා හරි අහන්න ඕන දේවල් තියෙනවා නම් ඕන දෙයක් අහන්න. මම දන්න හැම දෙයක්ම තියෙනවා ඔයාලට කියලා දෙනවා. ඉතින් ස්කිල් එකේ අතර වාරේ දැන් ඔය පාර ඉස්සරහට පටන් ගන්නෙ. ඉතින් ස්කිල් එකට අදාළ ටියුට් එක මම ඔයාලට කලින් වීඩියෝ එකකින් දැම්ම ටියුට් එක ගන්න ඕන විදිය. ඉතින් ඒක ඔයා බලන්න යටින් මම ඕන යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඒක. ඉතින් ඒ ටියුට් එකට ඒ ටියුට් එක ගැන කියනවා නම් ඒ ටියුට් එක ඔයා පාඩම් කරාම ස්කිල් එකට 195ක්ම එතනින් ගොඩ දාගන්න පුළුවන්. ඉතින් Tamanටත් කියලා දෙයක් කරන්න දෙයක් තියෙනවා. මම කියන්නේ 195 කිව්වේ සම්පූර්ණ CGයෙන් ලකුණු 95 නෙමෙයි. ඔයාලට තියරි වලට යන ලකුණු වලින් ඔයාලට සෑහෙන කියන්නේ 195ක්ම ඔයාලට තියරි වලින් යන ටික ඒ ටියුට් එකෙන් ඔයාලට කවර් කරගන්න පුළුවන්. ඊට අමතරව ෆිසිකලි කරන්න ඕනේ ඒවා වෙනම ඒවා පුරුදු වෙන්න ඕන. ටියුට් එකේ තියෙනවා ඔයාලට තියරි වලට අවශ්‍ය වෙන හැමදේම. ඉතින් ඊළඟ කාරණේ තමයි සමහර අය චගිසෝගිය හදලා තිනවා එක එක විදියට. සමහරු චගිසෝගිය හදලා තිනවා ලොකු මහා ලොකුවට හදලා තිනවා. සමහරු චගිසෝගිය හදලා තිනවා තමන්ගේ සත්‍යම තොරතුරු දාලා නිකන් හරි අමාරුයි ඒක කියව ගන්නවත්. එහෙම වෙන්න ඕනේ නෑ. තමන්ට පහසු විදියට, ලේසි විදියට, සරල විදියට තමන්ගේ චගිසෝගිය හදා ගන්න. විනාඩියක් තප්පර 50යි විනාඩිය අතර වගේ වෙන විදියට හදා ගන්න. 100%ම සත්‍ය තොරතුරුම වෙන්න ඕනේ නැහැ ඒකට. ඉතින් ගොඩක් බැරෑරුම් විදියට ඔයා චගිසෝගිය හදාගත්තොත් ඉතින් බැරි වෙලාවක් නෙමෙයි. අනිවාර්යයෙන්ම අහවි වගේ ප්‍රශ්නයක් දෙකක්. ඉතින් මේ ප්‍රශ්නේ දෙක ඔයාට උත්තර දී ගන්න බැරි වේවි. අහන ප්‍රශ්නේ ඔයාට තේරෙන එකක් නැහැ. ඔයාගේ චගිසෝගිය ගොඩක් බැරෑරුම් එකක් නා. මොකද ඔයා චගිසෝගිය හදනකොටම ඔයා බලා ගන්න ඕනේ චගිසෝගියෙන් අහන්න පුළුවන් ප්‍රශ්න මොනවාද සහ ඒ ගැන ඔළුවේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. මෙයා මේ ගැන අහවි, මේ ගැන අහවි කියලා තමන් ඒ ගැන හොඳ අවබෝධයකින් තමයි චගිසෝගිය හදන්න ඕන. මොකද එයා මොනවා හරි අහුවොත් ඒකට ඔයා ඒ චගිසෝගිය ආසයෙන් අනිවාර්යෙන් උත්තරයක් දෙන්න පුළුවන් වෙන්න ඕන. හොඳයි. ඉතින් දැනට මෙන්න මේ කරුණු ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වෙනකොට ගොඩක් අය විභාගෙ ලියලා ඉවරයි පළවෙනි කණ්ඩායමේ සහ ගොඩක් අය දැන් වෙනකොට ස්කිල් එකට සඳහා සූදානම් වෙනවා. ඉතින් ස්කිල් එකට තව දෙයක් කියන්න ඕනේ. ස්කිල් එකේ පින් බෝඩ් සහ ඔය අර වලලු දාන එක. ඉතින් ඒක සමහරු ඔන්ලයින් ගෙන්වා ගන්න කියලා තැන් වලින් මම දැක්ක සෝෂල් මීඩියා වල ගොඩක් දාලා තිනවා පින් බෝඩ් සම්බන්ධව. ඉතින් මේ දේවල් ගන්න යන්න එපා. හැමදේම මේකේ තියුණ පළියටම. මොකද මගෙන් අහලා තිබ්බා මම දන්න කවුරුවත් මම දන්න කෙනෙක් නැහැ ඇත්තටම. නමුත් ඒ වුණාට හරියට රෙකමන්ඩ් කරලා හෝ එහෙම නැත්නම් ගිහිල්ලා බලලා හෝ යම්කිසි සර් කෙනෙක් රෙකමන්ඩ් කරන තැනකින් ගන්නව වෙරෙන්න නැතුව ගන්න එපා. අපරාධයක් වෙනවා. මොකද ඒවැයි තියෙනවා යම්කිසි සයිසස් තියෙනවා. ඉතින් ඒ සයිසස් එහෙම වෙලා හිතුමනාපෙට ඕන විදියට බෝඩ් හදලා තිබ්බොත් ඒක ඔයාට වැඩක් නැති වෙනවා. මොකද එහෙම නෙවෙයි අනිවාර්යයෙන් මේක හරි ප්‍රමිතියට තියෙන එකක් ඕන ගන්න. නැත්නම් ඔයා ඒ කරන දේෙන් පුරුදු වෙන දේෙන් ඔයාට එතන ගිහිල්ලා කරගන්න බැරි වෙනවා. ඉතින් අන්න ඒ දේත් කියන ගමන් ඔයාලට මොනවාරි තව ගැටලු තියෙනවනේ යටින් කමෙන්ට් එකක් දාන්න. මම හැම දෙයකටම රිප්ලයි එකක් දාන්නම්. ඉතින් ඔයාලට මම ඉස්සරහට කියලා දෙන්නම් EPS account එකක් හදන විදිය සහ ඒ විස්තර ටික ඔක්කොම ඉස්සරහට දාන්නම්. දැනට මම ඒව දාලා නැති දැන්ට ඒව අවශ්‍ය නැති නිසා ඒව අවශ්‍ය වෙලාවට ඔයාලට අනිවාර්යයෙන්ම දානවා. ඉතින් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට මොනවාරි ගැටලු තියෙනවා යටින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් අදටම ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක්.